வெள்ளிக்கிழமை வணக்கம் நேத்திரா நிகழ்ச்சியில் இரண்டாவது நேர்காணல் பகுதியோடு நாங்கள் இணைந்திருக்கின்றோம். இந்த இரண்டாவது நேர்காணல் பகுதி சர்வதேச அரங்குக்கு சென்று நம்முடைய நாட்டுக்கு கீர்த்தியினையும் புகழினையும் கௌரவத்தினையும் கொண்டு வந்து சேர்த்த வீரருடைய நேர்காணல் பகுதியாக அமைய காத்திருக்கிறது. 2 வீரர்கள் இருக்கின்றார்கள், விளையாட்டு வீரர்கள். ஒருவர் இன்று பயிற்சிப்பாளராக வருகை தந்திருக்கின்றார். மற்ற விளையாட்டு வீரர் சர்வதேசத்தில் விசேடமாக நேபாளத்துக்கு கடந்த வாரத்தில் சென்று அங்கு 3 தங்கப் பதக்கங்களை பெற்று நம்முடைய நாட்டுக்கு புகழை தேடி வந்திருக்கின்ற திருவாளர் அசங்க திசாநாயக்க அவர்களை அன்போடு இந்த வழியில் வரவேற்கின்றோம். வணக்கம், ஆய்பவான். அதே போல அன்புக்குரிய மெய்யப்பன் சசிகுமார் அவர்களையும் நாங்கள் இந்த வழியில் கலைத்து வரவேற்கின்றோம். வணக்கம். வணக்கம். අසඟ මහත්තයා, අපි දැන් පොඩ්ඩක් පැහැදිලි කරමු. සාහිත්‍යක 3ක්, ඒ වගේම රන් පදකම් 3ක් ඔබ ජයග්‍රහණ කරලා දැන් අපේ රටට කීර්තියක් කරගෙන ඉවර තියෙනවා. මේ තරඟන අපි පොඩ්ඩක් පැහැදිලි කරමුද? නේපාලයේ කට්මණ්ඩු නුවර පැවැත්වුණු දෙවෙනි සවුත් ඒසියන් තරඟාවලියට තමයි මම සහභාගී වුණේ. ඒ තරඟයට සහභාගී වෙලා මීටර් 100 මීටර් 200 රේස් වෝකින් තරඟාවලියෙන් තරඟ වැදිලා ශ්‍රී ලංකාවට ගෞරවයක් අත් කර දෙන්න මේ වුණා. ඉතින් ඒක ගොඩාක් සතුටුයි. ගෝල්ඩ් මෙඩල් 3ක් අරගෙන. අපි මේ සහතික 3ක් තියෙනවා. අපි මේ ගැන පොඩ්ඩක් පැහැදිලි කරමු. පළවෙනි තරඟය ගැන පොඩ්ඩක් අපි පැහැදිලි කරමු. පළවෙනි මම මීටර් 100 තරඟයට සහභාගී වුණේ. මීටර් 100 තරඟයට සහභාගී වෙලා හීට්ස් දෙකක් තිබ්බා. ඒ දෙකෙන් පළවෙනි එක 12.9 ගානකට තරඟය නිම කරා. අවසාන තරඟයේදී 12.5කට තරඟය නිම කරලා ශ්‍රී ලංකාවට රන් පදක්කමක් ගෙන්න ලැබුණා. 12.5කින් මීටර් 100 නේද? ඇතුළේ රන් පදකම. හරි. ඊළඟ සහතික ගැන අපි පොඩ්ඩක් බලමු. මේ ගැන පොඩ්ඩක් පැහැදිලි කරන්න ආසයි. ඊළඟට මීටර් 200 තරඟයට සහභාගී වුණා. මීටර් 200 තරඟයෙන් තප්පර 26යි ගාන තරඟය නිම කරලා ශ්‍රී ලංකාවට රන් පදක්කමක් ගෙන්නලා. කී දෙනෙක් සහභාගී වුණාද? ඔක්කොම තරඟකරුවන් 100 දෙනෙක් විතර සහභාගී වුණා. 100ක්. මේ ගැන පොඩ්ඩක් අපි පැහැදිලි කරමු. රේස් වෝකින් තරඟාවලිය ඇත්තම රේස් වෝකින් තරඟාවලිය ඕපන් තරඟයක් තමයි තිබ්බේ. තරඟකරුවන් 200ක් විතර සහභාගී වුණා. ඔක්කොම මේ කළා. ඒ තරඟයේදී මීටර් 5000 ඇවිදීමේ තරඟයේ හොඳ තරඟ කාලසටහනක් කරා. இவ்வாறு 3 சான்றிதழ்கள். இது 5 கிலோமீட்டர் தூர நடை, அதாவது ரேஸ், வோக் ரேஸ் என்று சொல்லப்படுகின்ற அந்த போட்டியிலும் பங்கு பற்றி 30 மிக விழாவுக்கு வச்சிருது 32 நிமிடங்களிலே இந்த 5 கிலோமீட்டர் தூரத்தில் நடை வேக போட்டி, நடை வோக் ரேஸ் என்று சொல்லப்படுகிற போட்டி. இதுக்கு என்ன தமிழில் வரும்? வேக நடை போட்டியில் பங்கு பற்றி தங்கப் பதக்கத்தை வென்றிருக்கின்றார். நேபாளத்தில் அண்மையில் இடம்பெற்ற சர்வதேச நாடுகளை சேர்ந்த பல வீரர்கள் கலந்து கொண்ட போட்டியிலே திரு அசங்க திசாநாயக்க அவர்கள் கலந்து கொண்டு 3 வகையான போட்டி, ஒன்று 100 மீட்டர் போட்டி, மற்றொன்று 200 மீட்டர் போட்டி, மற்றொன்று 5 கிலோமீட்டர் வேக நடை போட்டி, இந்த 3 போட்டியிலும் பங்கு பற்றி தங்கப் பதக்கத்தை வென்றிருக்கின்றார். தங்கப் பதக்கத்தை நாங்கள் இப்பொழுது காண்பிப்பதற்காக ஆயத்தமாக இருக்கின்றோம். விசேடமாக இந்த 3 போட்டிகளிலும் பங்கு பற்றி வர நம் நாட்டுக்கு தங்கத்தை கொண்டு வந்து சேர்த்திருக்கின்றார். இந்த போட்டிகள் தொடர்பாக நாங்கள் பார்க்கின்றோம். 200க்கும் அதிகமான வீராங்கனைகள் பங்கு பற்றிய போட்டி அது. பல நாடுகளை சேர்ந்த வீரர்கள் பங்கு பற்றிய அந்த போட்டியிலே பங்கு பற்றி பதக்கத்தை கொண்டு வந்து சேர்த்திருக்கின்றார். මේ සහභාගී වුණු රට ගැන අපි පොඩ්ඩක් පැහැදිලි කරමු. අසංග මාත්‍යා, අපි තරඟකරුවන් ගැන පොඩ්ඩක් අපි කතා කරමු. සහභාගී වෙච්ච රට ඉතින් නේපාල් කන්ට්‍රි එක ඇත්තටම හොඳ මේකත් දුප්පත් රටක්. ඉතින් ඇත්තටම මේ කට්ටිය සාමාන්‍යයෙන් හොඳ ඕගනයිස් කරලා තිබ්බ හොඳට ඒ තරඟාවලිය. නමුත් නේපාල සහ ඉන්දියාව තමයි ඒකාබද්ධ වෙලා තමයි මේ මීට් එක කරන්නේ. ඉතින් ආගන්තුක සත්කාර වශයෙන් ඉතාමත් හොඳට ඒ කට්ටිය කරා. ඒක සතුටුයි. அதே போல் மெய்யப்பன் சசிகுமார், உங்களோட நாங்கள் சில விஷயங்களை பார்க்கலாம். 100 மீட்டர் 200 மீட்டர் இந்த போட்டியில் நீங்கள் தான் பயிற்றுவிப்பாளராக இருந்திருக்கிறீங்க இல்லையா? ஆமாம். அதை பற்றி சொல்லுங்கள். உண்மையிலே நான் ஒரு சர்வதேச மரதனோட்ட வீரர் தான். இருந்தும் கூட நான் ஒரு 2005ஆம் ஆண்டில் பயிற்சிக்காக இந்தியாவில் சென்று பயிற்சியை பெற்றேன். அதன் போது நான் பெற்ற அந்த பயிற்சிகளை யாருக்காவது ஒருவருக்கு நான் உருவாக்கி தர வேண்டும் என்ற ஒரு நோக்கோடு பல வீரர்களை இப்பொழுது சொல்லப்போனால் பக்கத்தில் இருக்கும் அசங்க திசாநாயக்க அவர்கள் 100 மீட்டர் போட்டிக்கும் 200 மீட்டர் போட்டிக்குமான பயிற்சியினை நான் தான் வழங்கினேன். அதே போன்று நேபாளத்தில் நடைபெற்ற அந்த போட்டியில்
வென்று தங்கப்பதக்கத்தோடு என்னையும் சேர்த்து ஒரு பெருமையை சேர்த்துள்ளார். எனவே எனக்கு மாத்திரமல்ல, இது முழு இலங்கை நாட்டுக்கும் பெருமை என்பது என்னுடைய ஆவா. අසාමාත්‍ය මේ ඔබතුමා සහභාගී වෙන්න මේ තරඟ ගැන පොඩක් පැහැදිලි කරමු. මං දැකපු දේවල් තමයි ඔය ගොඩාක් තරඟවලට රටවට යනවා. ඒතර වීදම් කවුද මේ කරන්නේ? මේ වීදම දැන් අර ගමන වීදම වගේ තියෙන දේවල් ගොඩක් තියෙනව නේද? කවුද ඔයාට උදව් කරන්නේ නැත්නම් කොහොමද මේ වැඩට සහභාගී වෙන්නේ? ඇත්තටම මගේ මම පිසිය කෙනෙක් වශයෙන් සේවය කරනවා. ඉතින් මම හම්බ කරලා මගේ ක්‍රීඩාවට ආසාව නිසා මගේ ධෛර්යයෙන් තමයි මම ගොඩක් දුරට මම මේ ගමනට යන්න හොයාගන්නේ සල්ලි. නමුත් ඊට පස්සේ තමයි මට අනිත් සාමාන්‍යයෙන් පොඩි සහයෝගය ලැබෙනවා. නමුත් මං ඊට වැඩිය මෙයා වෙනවා මගේම සල්ලි වලින් යන්න. ඒක මගේ ක්‍රීඩාවට තියෙන ආසාව. ඒ කියන්නේ මම ඕනේ මගේ රටට ගෞරවයක් ගේන්න පුළුවන් නම් එච්චරයි. මම මගේ සල්ලි ස්පොන්සර් කෙනෙක් හොයන එකවත් මේකවත් නෙමෙයි. පළවෙනි එක තමයි මාතෘ භූමියට රම්පදක්කමක් ගේන එක. ඉතින් මගේ සල්ලි වලින් හරි ඒ වියදම් කරගෙන ගිහිල්ලා රටට ගෞරවයක් මේව කළා. මොකද මට වැරදිච්ච තැන් බොහෝ තියෙනවා. නමුත් මම ඒක පසුතැවිලි වෙන්නේ. නමුත් දැන් ඉදිරියට තියෙන දේවල් මම කොහොම හරි අතාරින්න නැතුව මේක ඉස්සරහට ගෙනියනවා. ඒක තමයි මගේ அதிஷ்டான. விஷேடமாக விளையாட்டு வீரர்களுக்காக வழங்கப்படுகின்ற பிசியோதெரப்பி எண் முறை தொடர்பான அந்த மருத்துவத்தை வழங்குவதனூடாக திரு அசங்க திசாநாயக்க அவர்கள் தனக்கு கிடைக்கின்ற வருமானத்தை பயன்படுத்தி இத்தகைய போட்டிகளுக்காக வெளிநாடு செல்கின்ற அந்த செலவினை தான் ஏற்றுக்கொள்வதாக கூறியிருக்கின்றார். ஆகவே தன்னுடைய முயற்சியினூடாக தன்னுடைய தாய் நாட்டுக்கு புகழினையும் கௌரவத்தினையும் கொண்டு வருவதற்காகவே தான் இதில் களமிறங்கி இருப்பதாக அவர் கூறியிருக்கின்றார். අනාගතයේ ඔබතුමාගේ බලාපොරොත්තු මොකක්ද? අනාගත බලාපොරොත්තු කියන්නේ දැන් මම මාස්ටර්ස් වියට පැමිණලා තියෙන්නේ. ඉතින් ඒක නිසා මාස්ටර්ස් තරඟාවලියෙන් මොකද මේ මාස්ටර්ස් තරඟාව කියන්නේ? මාස්ටර්ස් තරඟාවලිය කියන්නේ ඊටාම හොඳ දෙයක්. දැන් සාමාන්‍යයෙන් මාස්ටර්ස් කට්ටිය ක්‍රීඩාවට යොමු වෙනවා අඩුයි. නමුත් යන් කාලයට වැඩිය මෙයා වෙන්න ඕන වයසට ගියපුවාම. මොකද ලෙඩ රෝග වැඩි වෙනවා. කොලෙස්ටරෝල්, දියවැඩියාව හැම දෙයක්ම. ඉතින් මේම ඒකෙන් බලාපොරොත්තු වෙන්නේ තමන් නිරෝගීව මේ වගේ තරඟයකට සහභාගී වෙලා තමන්ගේ ශරීරය හොඳ මට්ටමකට තියාගෙන ජීවිතේ යහපත් පුරවැසියෙක් වගේ තමන්ට ජීවිතේ ගත කරන්න පුළුවන්. ඒක තමයි මේකෙන් තියෙන එකම උදාහරණය. නමුත් රටට ජයග්‍රහණයක් වෙනවා. මාස්ටර්ස් කියලා නෑ, ඒසියන් මීට් එකක් කරා නම් ඒක පදක්කම. වර්ල්ඩ් චැම්පියන්ෂිප් එකක් ගැහුවොත් ඒත් මාස්ටර්ස් කියලා නෑ ලංකාවට පදක්කම. ඉතින් ඒක ලොකු දෙයක් මේ රටවල් වලින් මේ ඕගනයිස් කරන එක. මාස්ටර්ස් තරඟාවලියක් කියලා සහභාගී වෙන. ඉතින් මම හිතනවා ඉන්දියාව, නේපාල්, බංග්ලාදේශ, එතකොට ජපාන්, කොරියන් මේ හැම කට්ටියම මේක ඕගනයිස් කරනවා. ඉතින් ඒ කට්ටිය කරන එක ලොකු දෙයක්. මේ වගේ කියන්නේ වයසට ගියත් මේ කට්ටිය යන් වගේ ඉන්න ලැබෙනවා. ඒක තමයි තියෙන එකම දේ. එතකොට දැන් ඔබතුමා කියපු විදිහට දැන් නේපාල්, ඉන්දියාව ඒ වගේ රට කීපයකින් මේ තරඟකරුන් සහභාගී වෙන මේ වගේ ජාත්‍යන්තර තරඟවලදී ඔබතුමාට තියෙන චැලෙන්ජ් එක මොකක්ද? අභියෝග මොකක්ද? මට ඇත්තට සවුත් ඒසියන් එකෙන් කිසි චැලෙන්ජ් එකක් නැහැ. මම වෝකින් එකෙන් නම් මම අනිවාර්යයෙන්ම මම මේ දිනනවාමයි. නමුත් ඒසියන් මීට් එකට ගියපුවම පොඩි චැලෙන්ජ් තියෙනවා. එතන මැලේසියාවේ මොකක්ද වෝකින් එකෙන් මීට 5000 ඇවිදීම තරංගයේ පොඩ්ඩක් ඇටැක් එකක් තියෙනවා. සමහරට එක වෙන්නත් පුළුවන්, දෙක වෙන්නත් පුළුවන්. ඒක කියන්න බෑ. ඒ වෙලාවේ හැටියට තමයි තරංගේ වෙනස් වෙනවා. ඉතින් තරංගයක් අපිට දැන් මේව කළා කියන්න බෑ. ඉතින් ඒක තරංග කරලම තමයි බලන්න ඕනේ. இத்தகைய சர்வதேச போட்டிகளில் பங்கு பெறுகின்ற பொழுது திரு அசங்க திசாநாயக்க நான் கேட்ட ஒரு கேள்வி, எத்தகைய சவால்களுக்கு நீங்கள் முகம் கொடுக்கிறீர்கள், எந்தெந்த விஷயங்கள் உங்களுக்கு சவாலாக வரும் என்ற ஒரு விடயத்தை கேட்டிருந்தார். அவர் சொல்லியிருந்தார் அந்தந்த போட்டிக்கு ஏற்ற வகையிலே இந்த சவால்கள் மாறும் என்பது உண்மைத்தான். அந்த ஓடு களமாக இருக்கலாம், அல்லது போட்டி வீரர்களாக இருக்கலாம், காலநிலையாக இருக்கலாம். இதற்கு ஏற்ற வகையிலே பல சவால்களுக்கு முகம் கொடுத்தான் ஆக வேண்டும். மையப்பன் சசிகுமார், நீங்கள் சொல்லுங்கள், பொதுவாக உங்களுக்கு மற்றவர்கள் கொடுக்கின்ற ஒரு கேள்விதான் இது. இதே கேள்வியை நான் இந்த ஊடகத்திலே கேட்கின்றேன். இப்பொழுது உங்களுக்கு அந்த வருமானத்தை நீங்களே
கஷ்டப்பட்டு தேட வேண்டியதாக இருக்கிறது. உங்களுக்கான ஸ்பான்சர் என்பது இல்லை. நீங்களாகவே மற்ற தெரிந்தவர்களூடாக பணம் சேகரித்து ஒரு மிகப்பெரிய ஒரு செலவை ஏற்றுக்கொண்டு நீங்கள் வெளிநாடு செல்கின்றீர்கள். இப்பொழுது உங்களுடைய மகளையும் நீங்கள் தங்கப்பதக்க வெற்றியாக கொண்டு வந்து சேர்த்திருக்கின்றீர்கள். ஏன் செல்ல வேண்டும்? இதுக்கு கண்டிப்பாக போக வேண்டுமா? இத்தனை நாடுகளுக்கு போய்த்தான் ஆக்க வேண்டும், நாங்கள் செலவு பண்ணி போகத்தான் வேணுமா என்கிற கேள்வியை பொதுவாக கேட்பாங்க தானே. உண்மை. அதையே நான் கேட்குறேன், ஏன் இத்தனை சவால்களுக்கு மத்தியிலும், இத்தனை தடைகளுக்கு மத்தியிலும், இத்தனை போராட்டத்துக்கு மத்தியிலும் நான் இந்த போட்டியில் பங்கு பற்றி ஆக வேண்டும் என்று நீங்கள் களம் இறங்குவதற்கு காரணம் என்ன? உண்மையிலே திறமை என்பது ஒரே இடத்திலே நம்ம காட்டுவதை விட வெளிநாடுகளில் சென்று காட்ட வேண்டும் என்ற ஆர்வம் தான். அதை போன்று இலங்கையில் இருக்கும் பல விளையாட்டு வீரர்கள் இருக்கிறார்கள். இன்று பார்க்க போனால் நாங்கள் என்னை பொறுத்தவரை நான் பயிற்சி கொடுத்து கொண்டிருக்கும் அருள்ராஜ் என்பவர், சரத்பாபு என்பவர், மகள் திலக்ஷிகா, இன்னும் பலரை உருவாக்கியுள்ளேன். அவ்வாறு இருக்கும் பொழுது நான் என்னுடைய பயிற்சியை நானே என்னிலே வைத்து கொண்டு இருக்காமல் இன்னும் பலரை உருவாக்கி வெளிநாடுகளுக்கு மாத்திரமல்ல உலக நாடு அளவிலே எதிர்வரும் காலங்களில் நான் செல்வேன் என்ற நம்பிக்கையோடு தான். ஏனென்றால் அந்த விளையாட்டு என்பது கல்வியை போன்று தான். கல்விக்கு வயது எல்லை இல்லை, அதேமாதிரி விளையாட்டுக்கும் வயது எல்லை இல்லை. இன்று அசங்க திசாநாயக்க கூறியது போல எங்கு சென்றாலும் வெற்றி அடைய வேண்டும் என்று ஆர்வத்தோடு தான் செல்வோம். அங்கு செல்லும்போது மைதானத்தின் இயற்கையின் காரணமாக தான் எவ்வாறு அந்த பயிற்சியில் வெல்ல முடியுமா என்பது. அது மாத்திரமில்லாமல் என்னுடைய தைரியம் பயிற்சியும் நான் இந்த நாட்டுக்காக, இலங்கை நாட்டுக்காக இன்னும் பல எவ்வாறான சவால்கள் வந்தாலும் பரவாயில்லை, வெகு விரைவில் இலங்கை நாட்டுக்கு உலகளாவிய ரீதியில் நடைபெறும் ஒரு மரதன ஓட்டப்போட்டியில் கலந்து இலங்கை நாட்டுக்கு கொண்டு வர வேண்டும் நம்பிக்கையோடு இந்த அசங்க திசாநாயக்காவுக்கு நன்றி கூற வேண்டும். என்னவென்றால் பல வருட காலங்களாக நான் ஒரு விளையாட்டு வீரராக தான் இருந்தேன். இன்று ஒரு பயிற்சியாளர் என்று ஒரு முகாமுக்காக இந்த இடத்தில் வந்திருக்கேன். මේක සඳුස්මාන විශ්යම් අසාමාත්‍ය චුට්ටක් පැහැදිලි කරන්න. දැන් අපේ රටේ දැන් ඔබතුමා කියපු විදිහට 100 මීටර් 200 මීටර් 5 කිලෝමීටර් වෝක් රේස් මේ වගේ තරඟවලට සහභාගී වෙන මේ ග්‍රවුන්ඩ් එක තියෙන්නේ කොයි විදිහටද? දැන් අපි අනිත් රටද බලද්දී කියන්නේ විදේශ රටවලින් තියෙන ප්ලැට්ෆෝම්ත් එක්ක අපිට තියෙන වෙනස මොකද්ද? ඒ ගැන පොඩ්ඩක් අපි කතා කරමු නේද? ඇත්තටම අපේ රටේ තියෙන පහසුකම් ගොඩක් හොඳයි. අපි ඒක රැක ගන්න ඕන. අපි පහසුකම් ගොඩක් තියෙනවා. අනිත් රටවල් එක්ක බලපුවාම අපි තියෙන පරිසරයේද හැම දෙයක්ම හොඳයි. තව රටකට ගියත් බොන්න වතුර ටික හරි ඒක මාර අමාරුයි. ඉතින් අපේ රටේ තියෙන පහසුකම් මම හිතනවා ගොඩක් මේක මැනේජ් කරගත්තොත් ගොඩක් හොඳයි. ඒ වගේ තමයි ග්‍රවුන්ඩ් උත්. මම හිතන්නේ මේ අපේ ග්‍රවුන්ඩ් තියෙන ග්‍රවුන්ඩ් හොඳයි. ඉතින් ඒවා හරියට මේවා කරගෙන හරියට මේන්ටේන් කරගෙන යන්න ඕනේ. එතකොට මම හිතනවා මේ ශ්‍රී ලංකාවේ ලෝකයේ හොඳම ග්‍රවුන්ඩ් එක බවට කරගන්න පුළුවන් වෙයි. නමුත් දැන් තියෙන තත්ත්වෙත් එක්ක හොඳ තත්ත්වයක තියෙනවා. ඉතින් තව ඉස්සරහට තව ඊට වැඩිය හොඳ ග්‍රවුන්ඩ් ටිකක් කරගත්තා නම් ඉතින් ඇත්තටම හොඳයි. ඉතින් බලධාරීන් ඒක කරයි මම හිතන්නේ ඉස්සරහට. ஏனைய நாடுகளோடு ஒப்பிட்டு பார்க்கின்ற பொழுது நம்முடைய நாட்டிலே கிடைத்திருக்கின்ற மைதானம், காலநிலை, வளம் எல்லாமே சிறப்பாக இருப்பதாகவும் அதேபோல் இனி வருகின்ற காலங்களில் இன்னும் சிறப்பாக அமையக்கூடிய ஏற்பாட்டை உரிய அதிகாரிகள் முன்னெடுப்பார்கள் என்ற தான் எதிர்பார்ப்பதாகவும் திரு அசங்க அவர்கள் கூறியிருக்கின்றார். දැන් එක දෙයක් අපි කතා කරන්න ඕනේ අසංග මහත්තයා. දැන් අපි ලසිත් මලින් ඉන්නවානේ. එතුමා දැන් මේ රටේ ඒ කියන්නේ අස්ස මුල්ල කොහේ හිටියත් කමක් නැහැ, වේගපන්දු මේ ප්ලේයර් කෙනෙක්ව හොයන්න ලොකු වැඩසටහනක් දැන් පටන් ගත්තා. ඒ වගේම අපේ රටේ ඉන්නවා ඔබතුමා වගේම දක්ෂ ක්‍රීඩකයන් කීප දෙනෙක් ඉන්නවා. ඒගොල්ලෝ දන්නේ නැහැ අපි කොහොමද මේකට එන්න ඕනේ, කොහොමද අපි ජාතික මට්ටම තරඟට සහභාගී වෙන්න ඕනේ. නැත්නම් ඔබතුමා වගේ මාස්ටර් කෙනෙක් ඉන්නවා. ඒ කියන්නේ අවුරුදු 35 නේද? 35ට වැඩි ඉන්න කෙනෙක්. 35ට වැඩි ඉන්න අපේ ප්ලේයර්ස්ලා ඉන්නවා. ඒගොල්ලෝට දන්නේ නැහැ අපි කොහොමද ජාත්‍යන්තර මට්ටමට තරඟට සහභාගී වෙන්නේ කියලා. එතකොට අන්න ඒ වගේ කට්ටියට ඔබතුමාගේ පණිවිඩය මොකක්ද? ඒක තමයි එකම මේ එක. මම හිතනවා දැන් අපි ඇවිල්ලා මේ දැන් කොළඹට ඇවිල්ලා තමයි අපි මේ තරඟවලට සහභාගී වෙලා තියෙන්නේ. නමුත් ප්‍රාදේශීය මට්ටමේ ඉඳලා හරියට ගෙනාවොත් ඇකඩමි එකක් හදලා, නමුත් කොළඹ නෙමෙයි ඇකඩමි එක හදන්න ඕනේ. පල්ලෙහා මට්ටමේ. ඒ කියන්නේ ග්‍රාමීය තනින් තමයි හදන්න ඕනේ. එතනින් තමයි හොයන්න පුළුවන් කවුද දක්ෂතාවය කරන්න පුළුවන් කවුද මෙයාට. ඉතින් ඒ වගේ ඊට පස්සේ දිස්ත්‍රික් මට්ටමේට වැඩිය පළාත් මේ කොට්ටාස මට්ටමෙන් තමයි දක්ෂතම ක්‍රීඩකයෝ ඉන්නේ. ඉතින් ඒ ක්‍රීඩකයෝ ඊට පස්සේ දිස්ත්‍රික් මට්ටමට අරගෙන ඒ වගේ ලොකු වැඩපිළිවෙලක් කරන්න ඕනේ. මේක ඇකඩමි එකක් හදලා ළමයි මුළු ඒ කියන්නේ පළාතේම ළමයි අරගෙන
ඒ කට්ටිය බලන්න ඕන කවුද හොඳට දක්ෂතාවය තියෙන්නේ. ඉතින් ඒ කට්ටියට කරන්න හොඳට දිරිදීමනාවක් හරි ඒතර කැම්ප් පෝෂණ දීමනාවක් දීලා ඒ කට්ටිය ඇකඩමිය හදලා 50ක් ඉන්නවනම් 50ක් ඇකඩමිය එකකට දාලා ඒ කට්ටියට පුහුණු කරන්න ඕන. ඒ පුහුණු කරලා තමයි ඊට පස්සේ නැෂනල් මට්ටමට ගේනවා. මං හිතනවා ඒක ඒ වගේ කරා නම් එහෙම லங்காවේ லோකෙම හොඳ கிராமிய மட்டத்திலான அதாவது சிறு சிறு அளவிலிருந்து வீரர்கள் உருவாக்கப்பட வேண்டும், பயிற்சிகள் கொடுக்கப்பட வேண்டும், சின்ன சின்ன கிராமத்திலிருந்தும் வீரர்கள் உருவாக்கப்பட வேண்டும். அவ்வாறு தெரிவு செய்து அவர்களுக்கு பயிற்சி அளிக்கின்ற பொழுது நாங்கள் சர்வதேசத்தை வெல்ல முடியும் என்பது අසංග දිසානායක அவருடைய கருத்தாக அமைந்திருக்கின்றது. හරි, දැන් අපි දැන් ප්‍රෝග්‍රෑම් එක අවසාන මොහොතේ ඉන්නේ. මේ වැඩසටහන නරඹන ප්‍රේක්ෂකයන්ට ඔබතුමාගේ පණිවිඩය නැත්තම් අපේ රටේ ඉන්න ඔයා වගේ ජවයේ තියෙන තරුණයන්ට කියන්න තියෙන දේවල් මොකක්ද? මම කියන්නේ තරුණද මහලුද නෙමෙයි ප්‍රශ්නේ තියෙන්නේ. හැම කෙනාම ක්‍රීඩා කරන්න ඕන. ක්‍රීඩා කරලා තමන්ට අදිෂ්ඨානයක් තියෙන්න ඕන තමන්ගේ ජීවිතේ ඉස්සරහට ගෙනියන්නේ කොහොමද කියලා. මම හිතන්නේ ක්‍රීඩා කරනකොට තමන් ජීවිතේ ජය ගන්න විදිහත් තමන්ට හොඳටම වැටහෙනවා. ඒක නිසා මේ ක්‍රීඩාව නවත්තන්න එපා. ක්‍රීඩාව දිගටම කරගෙන යන්න. ඒ කට්ටියට සහයෝගයක් දෙන්න පුළුවන් නම් සහයෝගයක් දෙන්න. දැන් මම ක්‍රීඩා කරනවා කියලා මගේ ක්‍රීඩාව ගැන හිතලා ඉරිසියා කරන එක නෙමෙයි වැඩේ. ඒකට සහයෝගයක් දෙන්න ඕනේ. එතකොට මමත් ඒ දේ කරනවා කියලා හැඟීමක් එන්න ඕනේ. එතකොට තමයි මේක මේ වෙන්නේ. ඒ කියන්නේ මං හිතනවා මං වගේ ඔය හැම දෙනාටවත් මේ උනන්දු වෙලා කරොත් මේ වගේ ජාත්‍යන්තර තරඟ වලට ගිහිල්ලා ජයග්‍රහණය කරන්න පුළුවන්. ඒක තමයි මට කියන්න තියෙන්නේ එකම දේ. තවත් ඔබතුමා මේ වගේ ක්‍රීඩාවලට ජාත්‍යන්තර මට්ටමේ පැවැත්වෙන ක්‍රීඩාවලට සහභාගී වෙන්න ඕනේ. අපේ රටට කීර්තියක් අරන් එන්න ඕනේ, ගෞරවයක් අරන් එන්න ඕනේ කියලා අපි ජාතික නාලිකාව වශයෙන් හදවතම සුබපතනවා. உங்கள் எதிர்காலம் சிறக்க பல வெற்றிகளை பெற இலங்கை மக்கள் சார்பாகவும் தேசிய அலைவரிசையின் சார்பாகவும் வாழ்த்துக்களை தெரிவிக்கின்றோம். நன்றி அசங்க திசாநாயக மாதா. நன்றி நன்றி திரு சசிகுமார். மீண்டும் மற்றும் ஒரு நேர்காணல் பகுதியோடு நாங்கள் சந்திப்போம் அடுத்த வாரம் சிறப்பான அதிதிகளோடு. இந்த அளவோடு நாங்கள் நிகழ்ச்சி நிறைவு செய்கின்றோம். இதுவரை நேரம் நம்மோடு இணைந்து கொண்ட எங்களுடைய உறவுகள் உங்கள் அனைவருக்கும் முழமார்ந்த நன்றிகள். இன்றைய நிகழ்ச்சியின் தயாரிப்பாளர் தனஞ்சனோடு மீண்டும் அடுத்த வாரம் சந்திக்கலாம். இன்றைய நிகழ்ச்சிக்கான மேக்கப், செட், கேமரா மற்றும் டெக்னிக்கல் உதவிகள் புரிந்த அனைத்து உத்தியோகஸ்தர்கள் நன்றிகளை கூறி உங்களிடமிருந்து விடைபெற்று செல்லும் நான் மைக்கேல் மறைஜேமன். வணக்கம் உறவுகளே.